අපි අද කතා කරමු සයිනසයිටිස් ගැන. මොකක්ද මේ සයිනසයිටිස් කියන්නේ? ඊට කලින් අපි දැනගන්න ඕනි සයිනසස් එහෙමත් නැත්නම් වායු කෝටරක කියන්නේ මොනවද? අපි සාමාන්‍යයෙන් වායු කෝටරක කියලා කියන්නේ හිස් කබලේ සමහර තැන්වල තියෙන වාතය පිරුණු කුහර වලට. එතකොට මේවා තියෙන්නේ නළල පිටිපස්සේ, නහය ඇතුලේ, ඒ වගේම කමුල දෙපැත්තේ. මේ වායු කෝටරක සාමාන්‍ය තත්ත්වයන් යටතේ වාතයෙන් පිරලා තමයි තියෙන්නේ. මේවයි කාර්යභාරය ගත්තාම එකක් තමයි හිස් කබල බර අඩු කරන එක. තව එකක් තමයි අපි ආශ්වාස කරන වාතයේ තියෙන ජල වාෂ්ප ප්‍රමාණය වැඩි කරලා ඒ වාතය උණුසුම් කරන එක. තවත් වැඩක් තමයි කටහඬේ අනුනාදය ඇති කරන එක. තවත් වැදගත්ම දෙයක් තමයි මේ හිස් කබල ඇතුලේ තියෙන වැදගත් අවයව මොළේ වගේ අවයව මොකක් හරි හදිසි අනතුරු අවස්ථාවකදී වගේ ආරක්ෂා කරන එකත් මේ වායු කෝටරක වල තව එක වැඩක්. එතකොට සාමාන්‍ය තත්ත්වයක් යටතේ මේ වායු කෝටරක තියෙන වාතයෙන් පිරීලා වුණත් සයිනසයිටිස් කියන තත්ත්වයේදී ඇති වෙන්නේ මේ වය ඇතුලේ තියෙන මේ වායු කෝටරක වල ඇතුලේ තියෙන ලයිනින් එක ප්‍රදාහයටපත් වෙන එක. සයිනසයිටිස් වලට තියෙන හේතු මොනවද? එක හේතුවක් තමයි අපේ ශ්වසන පද්ධතියේ තියෙන සමහර ආසාදන නිසා සාමාන්‍ය හෙම්බිස්සාව. තවත් හේතුවක් තමයි ඔයාට තියෙන පුළුවන් ඇලර්ජීස් එහෙමත් නැත්නම් ආසාත්මිකතාවයන්. අනිත් හේතුව තමයි ව්‍යුහමය වෙනස්කම්. දැන් මේව ගැන කතා කරනකොට දැන් ඔයාට සාමාන්‍ය හෙම්බිස්සා තත්ත්වයකදී ඔයාගේ නහය ඇතුලේ තියෙන ලයිනින් එකෙන් වැඩිපුර ශ්‍රාවයන් නිකුත් වෙනවා. ඒ වගේම තමයි මේ වායු කෝටරක ඇතුලේ තියෙන ලයිනින් එකනොත් වැඩිපුර ශ්‍රාවයන් නිකුත් වෙනවා. ඒ වගේ මේ එකතුන ශ්‍රාවයන් ඒ කෝටරක ඇතුලේ හිර වෙන්න පුළුවන්. මේ නිසා සයිනසයිටිස් සත්‍යයක් ඇති වෙනවා. අනිත් එක තමයි ඇලර්ජීස්. සමහර විට සුවඳ වැඩි සුවඳ විලවුන් වර්ගයකට. එහෙමත් නැත්නම් ඔයා කාපු කෑමකට. එහෙමත් නැත්නම් මොනවා හරි දූවිලි වගේ දෙයකටත් මේ සයිනසයිටිස් තත්ත්වය ඇති වෙන්න පුළුවන්. අනිත් එක තමයි ඔයාගේ නහය ඇතුලේ තියෙන නහය මැද්දෙන් තියෙන සෙප්ටම් එක. එහෙමත් නැත්නම් නහය දෙකට බෙදෙන කොටස පොඩ්ඩක් ඇද වෙලා තිබුණොත්, එහෙමත් නැත්නම් නහය ඇතුළේ පොඩි මස්තල්ලක් වගේ මොනවා හරි අමුතු දෙයක් ඇවිල්ලා තිබුණොත්, ඒ වගේ තත්ත්වයකදී මේ සයිනසයිටිස් තත්ත්වය ඇති වෙන්න පුළුවන්. සයිනසයිටිස් වල ලක්ෂණ මොනවාද? කෙනෙක්ට දැඩි හිසේ කැක්කුමක් තියෙන පුළුවන්. ඒ වගේම තව කෙනෙක්ට හිසේ කැක්කුම නැති වුණත් මූණ රිදෙන ගතිය, මූණේ තද ගතියක් දැනෙන්න පුළුවන්. තවත් කෙනෙක්ට නහය හිර වෙලා, ඒ වගේම නහය හිර වෙනවත් එක්ක හුස්ම ගැනීමේ අපහසුතාවය ඇති වෙන්න පුළුවන්. ඒ වගේම සාමාන්‍ය හොටු වලට වඩා පොඩක් ගණිකමින් වැඩි හොටු නහයෙන් වෙරෙන්නත් පුළුවන්. තව කෙනෙක්ට නහයෙන් හුස්ම ගත්තත් ගඳ සුවඳ දැනෙනවා අඩු වෙන්න පුළුවන්. තව කෙනෙක්ට කෑම කෑවට කෑමවල රස දැනෙනවා අඩු වෙන්නත් පුළුවන්. කොහොමද අපි සයිනසයිටිස් තත්ත්වය වළක්වා ගන්නේ සහ සයිනසයිටිස් ඇති වුණොත් මොනවද කරන්න ඕනේ? වළක්වා ගන්න එක ගැන කතා කළාම පළවෙනිම දේ තමයි වඩ මොන හරි වා දාන්න ආසාත්මිකතාවයන් තියෙනවා නම් ඒ වයින් වැලකිලා ඉන්න ඕනේ. ඊට අමතරව නහය ඇතුළේ මේ ලයිනින් එක ඉරිටේට් වෙන මොන හරි වාතයේ තියෙන අංශු වලින් නම් එක වෙන්නේ සමහර විට දැඩි සුවඳකින් යුත් පර්ෆියුම් එකක් නිසා වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් සිගරට් දුමක් නිසා වෙන්න පුළුවන්. මේවට ඔයා නිරාවරණය වෙන ප්‍රමාණය අඩු කරන්න ඕනේ. එතකොට සමහර විට ඔයාට මාස්ක් එකක් දාගන්න වෙන්න පුළුවනි. ඊටත් අමතරව ඔයා හොඳට වතුර බීලා මේ වායු කෝටරක ඇතුලේ තියෙන ලයිනින් එක වේලෙන එක නවත්ත ගන්නත් ඕනේ. තවත් කරන්න පුළුවන් දෙයක් තමයි නහයේ පිරිසිදුතාවය පවත්වා ගන්න එක. ඊටත් අමතරව දැන් ඔයාට තේරෙනවා නම් ඔයාගේ නහය ඇතුලේ හැම වෙලෙම වියලි කියලා. අපි අර වාතයේ ආර්ද්‍රතාවය වැඩි කරන, එහෙමත් නැත්නම් ජල වාෂ්ප ප්‍රමාණය වැඩි කරන හියුමිඩිෆයර් එකක් පාවිච්චි කරන්නත් පුළුවනි. ඔයාට සයිනසයිටිස් වැළඳුනාට පස්සේ සමහර විට ඔයාගේ වෛද්‍යවරයා විසින් නියම කරන්න පුළුවන් නහයට දාන මොකක් හරි ස්ප්‍රේ එකක්. එහෙමත් නැත්නම් නහයට දාන බින්දු. මේවත් නිවැරදිව අදාළ කාලයට පමණක් පාවිච්චි කරන්නත් ඕන. ගොඩ දෙනෙක් මේ සයිනසයිටිස් කියන තත්ත්වය දවස් කීපයක් තුල තිබිලා හොඳ වෙලා යනවා. එතකොට ඔයාට මේක නිතර නිතර එනවා නම්, එහෙමත් නැත්නම් කවදා හරි සයිනසයිටිස් හැදෙලා තාමත් දිගටම තියෙනවා නම්, ඒ කියන්නේ සති කීපයක් වගේ තියෙනවා නම් අනිවාර්යම වෛද්‍යවරේ කමු වෙන්න ඕනේ. ඒකට හේතුව තමයි මේ සයිනසයිටිස් කියන තත්ත්වය එක දිගට තියෙනකොට ක්‍රොනික් සයිනසයිටිස් කියලා තත්ත්වයක් ඇති වෙන්නත් පුළුවන්. අනිත් එක තමයි නැවත නැවත එන සයිනසයිටිස් කියලා තත්ත්වයක් ඇති වෙන්නත් පුළුවන්. තවත් දෙයක් තමයි දැන් මේ වායු කෝටරක තියෙන මොළේ ගාව, ඒ වගේම අපේ ඇස් ගාව. මේ වගේ වැදගත් අවයව ගාවනේ. එතකොට කෙනෙක්ට දිගු කාලීනව සයිනසයිටිස් තිබ්බොත් මේ ඇතිවන ප්‍රදාහ තත්ත්වය, එහෙමත් නැත්නම් මේ ඇති වෙලා තියෙන ආසාදන තත්ත්වයක් වෙන්නත් පුළුවන්. ඒක ඇස්වලට සහ මොළයට බලපාන්නත් පුළුවන්. එතකොට මෙනින්ජයිටිස් වගේ තත්ත්ව ඇති වෙන්නත් පුළුවන්. මේ නිසා වෛද්‍යවරයෙක් හමු වෙලා මේකට හරි බෙහෙතක් ගන්න එක ඉතාමත් වැදගත්.